welcome to my YouTube channel. ඉතින් guys, අද මම පෙන්නන්න යන්නේ gift unboxing vlog එකක්. ඔයගොල්ලෝ බලනවා ඉතින් මොනවද මේ gift කියලා. මේ කියන්නේ ඉතින් guys, අද තමයි අපේ ස්කූල් එකේ ස්ටුඩන්ට්ස් ලගේ අන්තිම ටර්ම් එක. ඒ කියන්නේ ඒගොල්ලෝගේ year end එක ආවා. ඒ කියන්නේ සෙප්තැම්බර් වල ඒගොල්ලෝගේ අලුත් academic year එක පටන් ගන්නවා. ඉතින් අද තමයි අපේ ක්ලාස් එකේ පුබාලගේ last day එක. ඉතින් මට gift ගොඩක් හම්බුණා. ඉතින් මම ඔයගොල්ලොත් එක්ක ඒක share කරගන්න තමයි හිතුවේ. මොකද මට මේ unbox කරනකම් ඉවසිල්ලක් නෑ. මගේ ක්ලාස් එකේ පැටවුන්ගෙන් ලැබුණු gift. ඉතින් ඒගොල්ලන්ගේ parents ලාත් හරි සතුටින් බබාලත් එක්ක එකතු වෙලා තමයි මේ gift අපිට දෙන්නේ. ඉතින් මම දැන් හදන්නේ ඔයගොල්ලොත් එක්ක මේ gift ටික unbox කරන්න. එහෙනම් අපි බලමු මට මොනවාද මගේ ක්ලාස් එකේ බබාලා මේ පාර දීලා තියෙන්නේ කියලා. ඉතින් guys, මේක තමයි මම select කරගත්ත first gift එක. අපි එහෙනම් බලමු මේක මොනවද තියෙන්නේ කියලා. මේක ලස්සනට wrapping කරලා තිනවා. මට unbox කරන්න දුකයි. මොකද එච්චරටම ලස්සනට ඒක wrapping කරලා තිනවා guys. මොකක් වෙන්නද කියලා ඔයගොල්ලෝ හිතන්නේ. බලමු. තාත් හිතා ගන්න බෑ. බලන්න හරි guys. කොලේ මේ බලන්න වෙනවා. remove කරගත්ත කොලේ blue candy. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. wow guys, ලස්සන සාරි එකක්. ඉතින් මම හරිම ආසයි light blue color එක. ඒ වගේම මොකද ගෙටමැටික් එකකුත් තියෙනවා guys. මොකද දන්නේ නැහැ. මේක අර කැන්ඩි වගේ ඇඳලා මෙතන අපිට සාරි එකේ ඔසරිය වගේ ඇඳලා කැන්ඩි එක ඇඳලා එල්ලන්න පුළුවන්. ඉනෙන් අපි අර ගහන්නේ. මට ඒකට කියන නම නම් මතක නෑ guys මොකද්ද කියලා. අන්න ඒකක් තමයි මේ. wow. මාර ලස්සනයි සාරි එක. අනේ ලස්සන earring set එකකුත් තියෙනවා. ඒක තිබුණේ සාරි එක ඇතුලේ. wow. මාර ලස්සනයි. මාර ලස්සනයි guys. thank you. මේ තියෙන්නේ අනිත් එක. ගෙටපැටි ගොඩක් තියෙනවා guys. මේ earrings දෙක. ඒක නෙමෙයි මේ earring set එකක් තියෙනවා. ඒතරම හරි මාසයි. මොකද මම earrings fan කෙනෙක්. earrings lover කෙනෙක්. ඒ බබා මට කාඩ් එකකුත් දීලා තියෙනවා. thank you with warmest thanks and appreciation for your thoughtfulness. Your thoughtful gesture has helped me in these trying situations. I really appreciate your concern and I would like to thank you with deep gratitude from Metu. ඉතින් මේක මගේ ක්ලාස් එකේ මගේ හොඳම ස්ටුඩන්ට් කෙනෙක්ගෙන් ලැබිච්ච gift එකක්. මෙතුන්ගෙන් ලැබුණ gift එකක්. thank you මෙතු man. you are me. ගොඩාක් thank you. මම ඇත්තටම හරි ආසයි gift එකට. thank you so much. ඉතින් guys, අනිත් gift එක තමයි මෙන්න මේක. මේක ලස්සනට wrapping කරලා තියෙනවා. මම ආසම කලර් එකක්. එහෙනම් අපි බලමු ඒක මොනවද තියෙන්නේ කියලා. guys, my class එකේ බබාලා ටික දැන් grade 1 එකෙන් grade 2 එකට යනවා next academic year එකේ next September වල.
ඉතින් ඒගොල්ලන්ට හරිම දුකයි. ඒ වගේම මටත් හරිම දුකයි. මොකද අවුරුද්දක් තිස්සේ මම ඒගොල්ලොත් එක්ක ක්ලාස් එකේ වැඩ කළා. මම ඒගොල්ලන්ට ඉගන්නුවා. ඉතින් ක්ලාස් ටීචර් විදියට මට හරිම දුකයි ඒගොල්ලන්ව දාලා යන්න grade 2 එකට ඒගොල්ලෝ යනවා ඉතින්. මොනවා කරන්නද ඉතින් දැන් ඉතින් අලුත් grade 1 එකට අලුත් බබාලා ටිකක් මට එනවා සෙප්තැම්බර් වල. wow guys. wow. හරිම ලස්සනයි හරිම cute. look. wow wow wow. හරිම ආසයි. ලස්සන pencil case එකක්. හරිම ලස්සනයි හරිම cute. ඒ වගේම මෙන්න මේ බෑග් එකත් දීලා තියෙනවා. ඒකත් හරිම ලස්සනයි guys. හරිම cute. ඉතින් මට මේක දුන්නේ මගේ වින්කෝ කියලා බබෙක්. ඇත්තටම මගේ හරිම sweet හරිම ක්ලාස් එකේ cute බබෙක්. ඉතින් යා මේ එකේ මේ ටර්ම් එකේ ටර්ම් එන්ඩ් එකේ විතරයි ස්කූල් එන්නේ. ඊට පස්සේ ෆින්ලන්ඩ් යනවා. ඉතින් මට අයියාව දකින්න හම් වෙන්නේ නැහැ. අද තමයි යාගේ ලාස්ට් ඩේ එක. එයා grade 2 යන්නේ. එයා ෆින්ලන්ඩ් යනවා. ඉතින් මං වින්කෝගේ අනාගතයටත් මං විශ් කරනවා. පුතේ හොඳට ඉගෙන ගන්න ගිහිල්ලා. ඇත්තටම මට මේව දකින්නකොට හරිම ආසයි. මට ඔයගොල්ලෝ මතක් වෙයි මේව දකින්නකොට. thank you so much Vinuka and your parent. ඊළඟට guys මෙන්න මේ gift එක. මේ gift එක මට දුන්නේ ගනුලිගේ අම්මයි තාත්තයි. අතන මේක hand making bag එකක්. ලස්සන craft එකක් තියෙනවා. හරිම ලස්සනයි. creative. අපි එනම් බලමු එකතන මොනවද තියෙන්නේ කියලා. wow guys. ලස්සන purse එකක්. cute තමයි. මෙතන guys. thank you Ganali. so sweet. I like it. ඒ වගේම ගණලි වල ලස්සන කාඩ් එකක් හදලා තියෙනවා. cute. ඉතරම thank you කියලා ලස්සන heart එකක් ඇඳලා තිනවා. ඊට පස්සේ ඇතුලේ heart එකක් ඇඳලා තිනවා. මේක තමයි ඉතින් ළමයින්ගේ ආදරේ. I love you Kavisha teacher. ගණලි grade 1B. thank you ගණලි. ගණලි මාව ඇඳලා තිනවා. Kavisha teacher I love you. I love you too Patio. ඉතින් මේව දැක්කම මට හරිම දුකයි. මොකද ඒගොල්ලෝම දාලා යන්න වෙන හින්දා. Thank you so much for these two lovely gifts and this card. I love it. Thank you Ganlian, Yummy and Tati. ඊළඟට guys මෙන්න මේ gift එක. මලුව ලස්සන බෑග් එකක තමයි දාලා තින්නේ. මේ gift එකත් මට දුන්නේ මගේ ක්ලාස් එකේ යුනෙලි, මගේ favorite student කෙනෙක්. one of my favorite student. And she is very cute. අපි බලමු මේක මොනවද තියෙන්නේ කියලා. candy bag එක තමයි guys තියෙන්නේ. cute තමයි. මම හරි ආසයි මේ bag එකට. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. wow it's sari guys. අපි ඉතින් ටීචර්ස් ලානේ අපිට sari තමයි ගොඩක් හම් වෙන්නේ. look very nice. thank you Yunali. wow what is that? it's a sari jacket piece. ලස්සන ඩිසයින් එකක්. මම ආසයි ඒකට. thank you Yunali and Yummy. guys මෙතෙන් ගියාම මේ උපු සාරි එකට ලස්සන සාරි ජැකට් පීස් එකකුත් එවලා තිනවා. ඒ බෑග් එක මට දැනෙන් හම්බුනේ. ඒතරම හරිම එක්ස්පෙන්සිව් මැටීරියල් එකක් වෙන්න ඕනේ මේක. මොකද ෂයින් වෙන ලස්සන මැටීරියල් එකක්. සාරි එකත් එක්ක සාරි ජැකට් පීස් එක එවලා තිනවා. thank you මෙතුම්. thank you මෙතුම් and මෙතුම් සම්මි. ඊළඟට guys මෙන්න මේ gift එක just for you. මේක මට දුන්නේ යුවින්. යුවින් කියන්නේ my class එකේ දක්ෂ my favorite student කෙනෙක්. ඉතින් අපි බලමු unbox කරගෙන මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. මම ආසයි මේ wrapping sheet එකට. wrapping paper එක හරිම ලස්සනයි. ගලවන්නත් ලෝබයි guys.
මේ ඉතින් unbox කරන්න වෙනවනේ. ගාලා බලමු ඉතින් මොනවද තියෙන්නේ කියලා. I think it's a perfume. Wow, smell it's good. Wow guys. The smell is perfect. Wow. So earrings my class එකේ බබාලා and parents ඔක්කොම දන්නවා මම earring lover කෙනෙක් කියලා. මොකද මම ඉස්කෝලේ යනකොට ගොඩක් earrings දාගෙන යනවා එක විදිහ මෙන්න මේ වගේ. ඉතින් මට ගොඩාක් earrings gift විදියට ලැබිලා තියෙනවා. ඔන්න අද earrings දෙකක් හම්බෙලා තියෙනවා. එක wood වලින් කරපු earrings දෙකක්. හරිම ලස්සනයි. Thank you Ewing. And this one. Look this perfume. Wow. It's marvelous one, guys. I should have balloon spray. Look inside. Wow. So cute. Wow guys, marvelous with that. Very beautiful smell. Thank you Ewing, and giving Sammy. Thank you so much this gift. තමයි අනිත් gift එක මේක දුන්නේ ආවින් and ආවින් යම්මි. මොනවද ඇතුලේ ඇත්තේ? එහෙනම් බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. Wow. Honey, so cute. Bags are here guys. ලස්සනට wrapping කරලා තියෙනවා. අපි බලමු මොනවද කියලා. Wow. 2 bags. Ini guys. I'm ලස්සනයි and valuable gift එකක්. ආසයි ඒකට. Thank you Avin. And another one. Multicolor bag එකක් guys. මේ තියෙන්නේ. Cute. Thank you Avin and Sammy. ඉතින් guys මේක තමයි මගේ last gift එක. අපි නම් බලමු මේක මොනවද තියෙන්නේ කියලා. මේකේ wish එකකුත් ලියලා තියෙනවා. From Ritwin 1B to my class teacher Kavisha. I love you so much teacher. Look. Thank you Ritwin. Ritwin is one of Tamil boy in my class. He's a Tamil boy but he's very good student in my class and he loves me very much. එනවා අපි බලමු. remove කරලා එකෙත් මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ ළමයින්ගේ ආදරේ parents ලගේ ආදරේට මාත් ගොඩක් ආදරෙයි. මම අවුරුද්දක් තිස්සේ 1 year ඒගොල්ලොත් එක්ක එක ක්ලාස් එකේ හිටියා. ඒගොල්ලන්ට ඉගෙනුවා. අවුරුද්දක් කාලයක් ගෙවිලා ගියා තේරුණේවත් නැහැ. දැන් year end එකටත් ඇවිල්ලා තියෙනවා. What is that? It's a notes book guys. It's a notes book. It's very valuable for me because I'm a teacher. බලමු. Wow, it's a notes book, not a notes book. It's a notes box. Oh. Okay guys, මම දැක්කේ ඒක notes book වගේ. It's a notes box. Valuable for. No. It has a paper also. And what? Notes box and papers. Thank you, Vicky. Your valuable gift.
ඉතින් ගයිස් ඔන්නෝම තමයි මයි ක්ලාසික ස්ටුඩන්ට්ස් ලගෙන් හම්බෙච්ච gift එක මම අන්බොක්ස් කළේ. අත්‍තරම මට අද හරිම සතුටුයි. ඒ වගේම හරිම දුකයි. මොකද මම අවුරුද්දක් තිස්සේ වැඩ කරපු, මම උගන්වපු, මාත් එක්ක එකට හිටපු මගේ පැටවු ටික, මගේ දරුවෝ ටික අද වෙන ක්ලාස් එකකට යනවා. නෙක්ස්ට් ටර්ම් එකේ ඉඳලා ඒගොල්ලෝ grade 1 ඉඳලා grade 2 එකට යනවා. ඉතින් මට හරිම සතුටුයි. වගේම මට හරිම දුකයි ඒගොල්ලෝව දාලා යන වෙන එක. ඒගොල්ලෝ මාව දාලා යන එක. බට් මට ඒ වගේම අලුත් දරුවෝ ටිකක්, ස්ටුඩන්ට්ස් ටිකක් අලුත් පැටවු ටිකක් මට හම් වෙනවා නෙක්ස්ට් ඉයර් එකේ grade 1 එකට. ඉතින් මගේ මේ චූටි පැටවු ටිකට මගේ grade 1 එකේ හිටපු මගේ ස්ටුඩන්ට්ස් ඔක්කොටම මම සුබ පතනවා ඔයගොල්ලෝගේ ඉදිරි අනාගතයේ සාර්ථක වෙන්න කියලා. ඒ වගේම ඔයගොල්ලෝගේ අධ්‍යාපන කටයුතු ගොඩාක් සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම ඔයගොල්ලෝගේ ක්ලාස් ටීචර් විදිහට ඔයගොල්ලෝ grade 2 ගියත් මම ඔයගොල්ලෝ ගැන හොයලා බලනවා. ඒ වගේ මේ ආදරේ හැමදාම තියෙනවා. අද මට හරිම දුකයි මාව දාලා යන්න බෑ කියලා අඬපු දරුවෝ හිටියා. හැමෝම වගේ අඬපුවා ටීචර් දාලා යන්න බෑ කියලා. මටත් එහෙම තමයි. ඒනට හැම හමුවීමකම සමු ගැනීමක් තියෙනවා කියලාත් කියනවනේ කතාව. ඉතින් සමු දෙන්න වෙනවා. දුකෙන් හරි සමු දෙන්න වෙනවා මගේ පැටවු ටිකට. ඉතින් ඔයගොල්ලෝ මේ gift දීපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම thank you very much my children and my dear parents for your valuable gifts. ඉතින් එහෙනම් මම මේ vlog එක මෙතනින් ඉවර කරනවා guys. මම හිතනවා ඔයගොල්ලෝත් enjoy කරන්න ඇති කියලා. මගේ පැටවු ටික, මගේ දරුවෝ ටික, මගේ class එකේ students ලා මට දීපු gift unboxing video එක ඔයගොල්ලෝත් enjoy කරන්න ඇති කියලා මම හිතනවා. එහෙනම් තව වීඩියෝ එකකින් මම ඔයගොල්ලන්ව හම්බෙන්නම්. එහෙනම් මාව subscribe කරලා bell icon එක click කරලා මම දාන videos දිගටම බලන් ඉන්න. එහෙනම් guys මම එහෙනම් ගිහින් යනවා. bye bye.